හෙලෝ එවරිවන්. ඉතින් අද මම පොලොස් වලින් පොලොස් මෝජු එකක් තමයි හදන්නේ. පොලොස් වලින් විවිධ කෑම හදන්න පුළුවන්. ඉතින් දැන් උත්සව සමයක් ළඟ එන නිසා මම හිතුවා ඔයාලට පොලොස් වලින් මෝජු එකක් හදාගන්නේ කොහොමද කියලා කියලා දෙන්න. මේ තියෙන්නේ අපේ ගෙවත්තේ පොලොස්. මම මේ පොලොස් ගෙඩිය කඩලා අද මම පොලොස් මෝජුවක් තමයි හදන්නේ. හොඳයි අපි දැන් බලමු පොලොස් මෝජුව හදාගන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ මම කඩාගත්ත පොලොස් ගෙඩිය. ඉතින් දැන් හැම ගසකම වගේ පොලොස් තියෙනවා. මගේ ගෙවත්තේ තමයි මේ පොලොස් ගෙඩිය මම කඩාගත්තේ. ඉතින් දැන් මේ පොලොස් කාලය ඒ නිසා මම පොලොස් වාරය නිසා මේ පොලොස් මෝජුවක් හදාගන්න හිතුවා. මගේ පහුගිය වීඩියෝ එකේ කළේ මම බටු මෝජුවක්. ඉතින් ඒත් එක්කම මේ පොලොස් මෝජුව හදන්න හිතුවේ ළඟම උත්සව කාලයක් එනවා. ඒ නිසා දැන් පොලොස් වාරේ හැම ගසකම වගේ පොලොස් ගෙඩි තියෙනවා. ඒ නිසා මම හිතුවා කල් තියාගන්නත් පුළුවන් නිසා පොලොස් මෝජුවක් හදන්න. හොඳයි අපි දැන් බලමු මේ පොලොස් මෝජුව හදාගන්නේ කොහොමද කියලා. මේ විදිහට මම පොලොස් ගෙඩිය හොදලා අරගන්නවා. ඒ වගේම මේ පොලොස් වල කොහොල්ල ගතියක් තියෙනවා. ඒ නිසා මම කොහොල්ල ගෑවෙන එක අඩු කර ගැනීම සඳහා මේ පිහියේ පොල් තෙල් ටිකක් ගාලා අරගන්නේ. ඔයාලටත් එහෙම කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට පොලොස් ගෙඩිය අපි දෙකට කපලා මේ වගේ තීරු විදිහට කපා ගන්නවා. මේ විදිහට කපා ගන්නතහම අපට පොලොස් මෝජුව සඳහා පොඩියට කෑලි කපා ගන්න ලේසියි. ඉතින් මේ වගේ අපි ලෙල්ල ඉවත් කරගන්නවා. ලෙල්ල ඉවත් කරගෙන මේ විදිහට පොඩියට තීරු කපා ගන්නවා පොලොස් මෝජුව සඳහා. මේ විදිහට මම පොලොස් පොඩියට කෑලි කපලා අරගන්නවා. නාරටිය මැද නාරටිය ඉවත් කරගෙන මේ විදිහට කපා ගන්න. මම දැන් මේකට කහ කුඩු ස්වල්පයක් එකතු කරගෙන හොඳින් මේ විදිහට කවලම් කරගන්නවා. අපිට මෙහෙම හොඳින් කහ අත ගා ගැනීමෙන් කහට පිපෙන එක අඩු කරගන්න පුළුවන්. පොලොස් මෝජුව සඳහා මම අරගෙන තියෙනවා රතු ලුණු ග්‍රෑම් 150ක් පමණ. ඒ වගේම අමු මිරිස් ග්‍රෑම් 50ක් පමණ. කරපිංචා ඉති දෙකක් විතර රම්පා සහ කපාගත්ත පොලොස්. මේ පොලොස් වලට කහ අත ගාලා අරගත්ත නිසා කහට පිපුන්නේ නැහැ. ඉතින් ඔයාලටත් මේ විදිහට කහ කුඩු ස්වල්පයක් අත ගාලා අරගන්න පුළුවන්. අපට මේ මෝජුව සාදා ගැනීම සඳහා අබ පේස්ට් එකක් සාදා ගැනීමට අවශ්‍ය වෙනවා. ඒ සඳහා මම අරගත්තා අබ තේ හැන්දෙන් 4ක් පමණ. මේ අබ ටිකට මම එකතු කරගන්නවා විනාකිරි. විනාකිරි තේ හැන්දෙන් 4ක් පමණ මම එකතු කරගන්නවා. මම දැන් මේක විනාඩි 30ක් පමණ පෙඟෙන්න තියලා ගලේ අඹරලා අරගන්නවා. ඔයාලට ග්‍රයින්ඩ් කරලා අරගන්නත් පුළුවන්. මේ තියෙන්නේ මම ගලේ අඹරලා අරගත්ත අබ පේස්ට් එක. අපට මේ පේස්ට් එක සාදා ගැනීම සඳහා තවත් අවශ්‍ය වෙනවා කෑලි මිරිස් තේ හැන්දෙන් 4ක් පමණ. ඒ වගේම සීනි තේ හැන්දෙන් 3ක් පමණ. තලාගත්ත ඉඟුරු සුදු ලුණු සහ ලුණු කුඩු ස්වල්පයක් කුරුඳු පොතු කැබැල්ලක් කරද මුංගු කරාබු නැටි. දැන් මම මේ විදිහට පොලොස් කැබලි ගැඹුරු තෙලේ බෙදලා අරගන්නවා. ඉතින් මගේ channel එක බලන ආදරණීය ඔයාලා වෙනුවෙන් මම කියන්න හිතුවා මේ ගෑස් ප්‍රශ්නය තාම විසඳිලා නැහැ. මේ මම අලුතෙන් ගෙනාපු ගෑස් එක. මේකේ ගෑස් ලීක් එකක් තිබුණා. ඉතින් ඔයාලා හරිම ප්‍රවේශමෙන් ගෑස් පාවිච්චි කරන්න. මම සුපුරුදු පරිදි මගේ දරලිපම පාවිච්චි කරනවා. මේ විදිහට මම සියල්ලම ගැඹුරු තෙලේ බෙදලා අරගත්තා. මම මේ විදිහට පිරිසිදු තෙල් ස්වල්පයක් මේ වගේ රත් වෙන්න තියාගන්නවා. තෙල් රත් වීගෙන එන විට මම තලාගත් ඉඟුරු සුදු ලුණු එකතු කරගන්නවා. මේ විදිහට හොඳින් රත් වෙන්න තියාගන්න. අපි මේක අඩිය අල්ලන්න නොදී හොඳින් කර ගන්නවා. දැන් මම මේකට එකතු කරගන්නවා කරඳ මුංගු කරාබු නැටි කුරුඳු පොතු සහ ලුණු කුඩු ස්වල්පයක්.
ඒ වගේම කෑලි මිරිස් මේ සියල්ලම හොඳින් මේකට එකතු කරගන්න. සීනිත් රස අනුව එකතු කරගන්න. මේ තියෙන්නේ මම සාදාගත්ත පේස්ට් එක. මේකට මම එකතු කරගත්තා තලාගත්ත ඉඟුරු සුදු ලුණු, කෑලි මිරිස්, ලුණු කුඩු ස්වල්පයක්, සීනි, ඒ වගේම අපේ අබ පේස්ට් එක, විනාගිරි ස්වල්පයක්, කරදමුංගු, කරාබුනටි, කුරුඳු පොතු මේ සියල්ලම එකතු කරගෙන මේ සාදාගත්ත පේස්ට් එක මේක අපි විනාඩි 10ක් පමණ හොඳින් ලිපේ පිස ගන්නවා. මම දැන් පොලොස් මෝජුව මික්ස් කරගන්නයි යන්නේ. මේකට මම බෙදගත්ත පොලොස් කැබලි, රතු ලුණු, රම්පා, කරපිංචා, අමු මිරිස් මේ සියල්ලම එකතු කරගන්නවා. මේ විදිහට සියල්ලම එකතු කරගෙන අපි මේක දැන් හොඳින් මික්ස් කරගන්නයි යන්නේ. මේ විදිහට අපි සාදාගත්ත පේස්ට් එක හොඳින් මේ ටිකේ හොඳට තැවරෙන පරිදි මේ විදිහට අපි හොඳින් මේක මික්ස් කරගන්නවා. මේ ආකාරයට මේ පේස්ට් එක අපේ මේ පොලොස් කැබලි වල, ලුණු වල, රම්පා කරපිංච වල, ඒ වගේම අමු මිරිස් වල තැවරෙන පරිදි මේ විදිහට හොඳින් මේක මික්ස් කරගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත පොලොස් මෝජුව. ඉතින් මේ පොලොස් මෝජුව හරිම රසයි. හරිම සුවඳයි. ඉතින් අපිට මේ වගේ පොලොස් මෝජුවක් හදාගෙන කල් තියාගෙන ආහාරයට අරගන්න පුළුවන්. ඒ වගේම විශේෂ අවස්ථාවන් සඳහා අපිට මේ වගේ පොලොස් මෝජුවක් හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ විදිහට පොලොස් මෝජුවක් හදලා රස බලන්න. හරිම රසයි.